රටේ ජීවනාලිය කුඩා දරුවන් බව ඔබ මම අප සියලු දෙනාම දන්නා කරුණකි. නමුත් කුමන හෝ හේතුවක් මත මල් කැකුළුවන් දරුවන්ගේ අනාගතය අඳුරු වන්නේ නම් සමස්ත රටේම අනාගතය අඳුරට යන්නට හේතුවක් නොවේද? එලෙස මව්පිය සෙනෙහස අහිමිව තම හෙට දවස ගැන කිසිදු හසරක් නොදැන සිටිනා දුවා දරුවන් පිරිසක් සොයා අපි ගමන් ඇරඹුවෙමු. බම්බලපිටියේ පිහිටි ස්නේහ ළමා සංවර්ධන මධ්‍යස්ථානය සුන්දර නිಷ್කලංක පරිසරයක පිහිටි කුඩා දරු දැරියනට සෙත සලසන ආයතනයකි. මෙහි දරුවන්ගේ මඟ පෙන්වීමට ප්‍රධානාචාර්යවරියක් සහ සේවක මඩුල්ල 8 දෙනෙක් සේවය කරති. කුඩා දරු සිත් මදකට හෝ සිනා සතුටේ ගිල්වීමට 2026 අප්‍රේල් මස 18 වන ශනි දින පෙරවරු 8 සිට පස්වරු 4 දක්වා ඔවුන් හා ගත කිරීමට ෆ්‍රැන්සිස් 88 බැච් අපි තීරණය කළෙමු. දයාබර සොයුරු සොයුරියනේ, එන්න අප හා එකට එක්ව අපේම රටේ අසරණ වූ කුඩා දරුවන්ට නැගී සිටින්නට වෙර වීරිය සපයමු.